හොඳයි ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නවා තවත් අපේ RAM Studios Video Games Master Class channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ අපි අරගෙන ඉන්නේ Unreal Engine tutorial series එකේ 9 වෙනි tutorial එක එහෙමත් නැත්නම් 9 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ මේ මොනවද මේ lights කියලා. එතකොට දැන් ඕගොල්ලෝ දන්නවා අපි සාමාන්‍යයෙන් 3D world එකේ මොන හරි objects ටිකක් place කරාට පස්සේ අපිට ඒකේ lighting එකක් ඕන වෙනවා. මොකද real world එකෙත් light එකක් තියෙනවා. අපේ light bulbs තියෙනවා ඉරෙන් අපිට එළිය එනවා right අපිට එක එක විදි තියෙනවා ගින්දරෙන් අපිට එළිය එනවා ඉතින් අපිට එක එක sources තියෙනවා lights වල එතකොට මේ light එක කොහොමද මේ Unreal Engine වගේ game engine එකක ඇතුළේදී පාවිච්චි කරන්නේ අපි බලමු මොනවද තියෙන light වර්ග සහ කොහොමද මේ දේවල් handle වෙන්නේ කියලා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් lights place කරන්න මෙන්න මේ content browser එකට උඩින් තියෙනවා viewport එකට එහා පැත්තෙන් එහෙමත් නැත්නම් අපේ windows වල ගත්තොත් එහෙම වම් පැත්තේ උඩ කෙළවරේ තියෙනවා place actors කියලා window එකක්. සමහරට මේක ඕගොල්ලන්ගේ ඇත්තේ mode කියන නමෙන්. එතකොට මේ mode කියන නමෙන් තමයි මේක ඇත්තේ. එහෙමත් නැත්නම් මෙතන place actors කියලා තියෙන අලුතෙන් එන versions වලදී. එතකොට මේ version එකේදී කොහොම හරි මෙතන තියෙනවා lights කියලා option එකක්. මෙන්න මේ lights කියන option එක යටතේ අපිට හම්බ වෙනවා directional light කියලා එකක් ඊට පස්සේ point light කියලා එකක් spot light කියලා එකක් react light කියලා rect light කියලා එකක් සහ sky light කියලා එකක්. ඉතින් මේකෙදි main light වර්ග හතරක් තමයි මුලින්ම තිබ්බේ ඊට පස්සේ තමයි මේ rect light කියන කෑල්ල අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ rect light කියන්නේ මොකක්ද කියන එක මම ඕගොල්ලන්ට පස්සේ කියන්නම්. ඊට කලින් අපි බලමු Unreal වල default එන lights හතර මොනවද කියලා. default එන light හතර ගැන කතා කරොත් අපි සාමාන්‍යයෙන් ගොඩක්ම පාවිච්චි කරන light එක තමයි මේ point light කියන එක. point light එකක් කියලා කියන්නේ අපි real world එකේ තියෙන light bulb එකක් වගේ light එකක්. එතකොට මේකෙදි කරන්නේ light එක emit කරනවා. එහෙමත් නැත්නම් ආලෝකය නිකුත් කරනවා සමානව හැම පැත්තකටම space එකේ තියෙන එක point එකකින්. right? ඒ කියන්නේ 3D space එකට අපි මේ light එක drag and drop කරාම ඒක එක point එකකින් හැම පැත්තටම ආලෝකය සමාන විදියට විහිදුවන ආලෝක ප්‍රභවයක් එහෙමත් නැත්නම් අර කිව්වා වගේ ඇත්ත ලෝකයේ තියෙන light bulb එකක් විදියට තමයි හැසිරෙන්නේ. ඉතින් මම මේක drag and drop කරලා බැලුවොත් මෙන්න මේ විදියට point light කියන එක මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් drag and drop කරන්න. එතකොට ඕගොල්ලන්ට පේනවා point light එකට පොඩි තියෙනවා icon එකකුත්. ඊට පස්සේ මේක මේ විදියට මට 3D space එකේ තියන්න පුළුවන්. එහෙම තිබ්බට පස්සේ මෙයාගේ area එක මොකක්ද කියලා මෙන්න මේ වගේ පොඩි outline එකකින් පෙන්නනවා. dimensions තුනටම අදාළව මේ තියෙන මේකේ icon එක සහ ඕගොල්ලන්ට පේනවා දැන් මේකෙන් එළියක් වැටිලා තියෙනවා. right? දැන් මේකෙන් එළියක් වැටිලා තියෙනවා. ඊට පස්සේ අපි චුට්ටක් මේක මේ විදියට ගිහිල්ලා මේ විදියට අපිට move කරලා ගන්න පුළුවන් මේක කොහෙද තියෙන්නේ කියලා හරියටම setup කරගන්න. එතකොට මේ light එකක් කියලා කියන්නේ අර මම කලින් වීඩියෝ එකේදී කිව්වා වගේම light එකක් කියලා කියන්නේ actor එකක්. මෙයාවත් actor එකක් විදිහට සලකන්න පුළුවන්. මෙයාගෙන් තමයි ආලෝකය දෙන්නේ. දැන් අපි හිතුවොත් අපි light bulb එකක 3D model එකක් මෙතනට තියලා ඊට පස්සේ මේ point light එකක් අරගෙන ඒ bulb එක උඩින් තිබ්බොත් එතකොට නිකන් අර 3D model එකකින් ආලෝකය විහිදුවනවා වගේ කියන idea එකක් තමයි player ට දැනෙන්නේ. right? එතකොට ඇත්තටම 3D model එක කියන්නේ එක actor එකක්. ඒ වුණාට මේකේ light එක විහිදුවන source එක කියන්නේ තව actor එකක්. එතකොට මේකෙදි මේ විදිහට කෑලි දෙකකට කඩන්න පුළුවන් මේ game engines ඇතුළේ. ඊට පස්සේ මේ විදිහට light එකක් අපි ගත්තට පස්සේ viewport එකට ගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ world outline එකේදී මේක select කරලා හෝ viewport එකේදී select කරාම මෙන්න මේ details කියන panel එකට යන්න. මෙතනදී මේ හැම actor එකටම වගේ transformation කොටසක් තියෙනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේකේ location එක වෙනස් කරන්න, rotation එක වෙනස් කරන්න, scale එක වෙනස් කරන්න, මේ දේවල් කරන්න. ඊට අමතරව මේකේ පල්ලෙහාට යනකොට තියෙනවා මෙතන light කියලා කොටස. මේ light කියන කොටසේ ඕගොල්ලන්ට මාරු කරන්න පුළුවන් options ගොඩක් තියෙනවා. පළවෙනි එක තමයි intensity එක, දෙවෙනි එක තමයි light color කියන එක සහ attenuation radius කියන එක. මම මේ අනිත් දේවල් ටික දැනට මොකුත් කතා කරන්නේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ settings තුන මුලින් වෙනස් කරලා බලන්න. intensity එක කියලා කියන්නේ ඒකේ තීව්‍රතාවය. තීව්‍රතාවය කියලා කියන්නේ මොකද්ද? ඒකේ කොච්චරක් දුරට ඒකේ effect එක තියෙනවද කියන එක. ඒ කියන්නේ කොච්චරක් එළියද? ආලෝකමත් භාවය කියලා කියන්නේ. හරි කොච්චර ආලෝකයේ තීව්‍රද කියන එක intensity. එතකොට මේ CD කියලා කියන්නේ candela කියන unit එක.
ඉතින් කැන්ඩලා කියන යුනිට් එක ආලෝක තීව්‍රතාවය මනින්න පාවිච්චි කරන රියල් ලයිෆ් එකේදී පාවිච්චි කරන යුනිට් එකක්. එතකොට කැන්ඩලා වලින් 8ක ප්‍රමාණයක තීව්‍රතාවයක් දෙන ලයිට් එකක් තමයි මේ Unreal Engine එක ඇතුලේ මේ තියෙන්නේ. එතකොට මෙතන දැන් 8ක් කියලා තියෙන ඕගොල්ලන්ට පුළුවන් මේක වෙනස් කරන්න. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ස්ලයිඩ් එකක් විදිහට මේක තියෙන ඕගොල්ලන්ට පේනවාද ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මේක වැඩි කරගෙන යන්න. එතකොට view port එකේදී ඕගොල්ලෝ බැලුවොත් ඕගොල්ලන්ට පේන්නේ මේකේ intensity එක අඩු වැඩි වෙනවා. බිඳුව කියලා කියන්නේ ලයිට් එකක් නැහැ වගේ, ලයිට් එක ඕෆ් කරා වගේ. එහෙමත් නැත්නම් ලයිට් එක මෙන්න මේ විදිහට intensity එක එළිය අඩු වැඩි කර කර අපිට බලන්න පුළුවන්. දැනට මම මෙතන 10 කියන එක දෙනවා. ඊට පස්සේ අපි හැම ලයිට් එකකටම පාටක් තියෙනවා. එතකොට මේ පාට අපිට පුළුවන් ඔයගොල්ලෝ පේනදී ලයිට් කලර් කියන එක ඉස්සරහින් මෙන්න මෙහෙම පාටක් තියෙනවා. අපි මේක ක්ලික් කරොත් මෙන්න මේ විදිහේ කලර් පිකර් එකක් එක්ක මේ වගේ වින්ඩෝ එකක් එනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඉස්සරහා තියෙන පොඩි arrow head එකක් මේක select කරලා මෙන්න මේ විදිහට RGB values තුන බලන්න. default color එක තියෙන්නේ pure සුදු පාට. ඒක නිසා තමයි RGB කියන තුනම 255 255 විදිහට තියෙන්නේ. මොකද උපරිම value එක තියෙන්නේ 255ට. ඉතින් අපි මේක ගැන කතා කරා කලින් ඔය කතා කරන පික්සල් එහෙම ගැන කතා කරන වීඩියෝ එකකදී ඔයගොල්ලෝ බලලා තිබ්බනම් ඒක මතක් වෙයි. එහෙම නැත්නම් උපරිම වැලියු එක R වලයි G වලයි B වලයි 255 කියලා දැනගෙන තියාගන්න. එතකොට මේකේ මේ විදිහට කලර් පික් එක ගත්තට පස්සේ ඕගොල්ලන්ට ස්ලයිඩර්ස් දෙකක් තියෙනවා මේක මාරු කරගන්න. එතකොට ඕගොල්ලන්ට පේනවාද මම මේ විදිහට මාරු කරනකොට මෙන්න මේ විදිහට රතු පාට මෙන්න මේ විදිහට තැඹිලි පාට මේ විදිහට ගන්න පුළුවන්. මේ විදිහට. එතකොට මේකේ මෙන්න මේ වැලියු එක තියෙන තැන අනුව ඊට පස්සේ මේ සිලෙක්ට් කරන කලර් එක වෙනස් වෙනවා. ඉතින් මේක පොඩ්ඩක් මට සාපේක්ෂව මේක පොඩ්ඩක් කලර් එක සිලෙක්ට් කරගන්න පොඩ්ඩක් කන්ෆියුස් ගතියක් තියෙනවා. මට ඕනෙම කලර් එක හරියට සිලෙක්ට් කරගන්න මොකද ස්ලයිඩර්ස් දෙකකින් මේක සෙට් වෙන නිසා. මේ ඇත්තටම තියෙන සැචුරේෂන් කියන එක මේ තියෙන වැලියු කියන එක. ඔයාලට පුළුවන් මේ ඔක්කොම බලාගන්න මෙන්න මේ color spectrum එක. මේකෙදී ඔයගොල්ලන්ට පුළුවන් dark සහ light ඒවා අතර ඕන වෙලාවක මෙහෙම මාරු වෙලා බලන්න. right. එතකොට මම මෙතනදී රතු පාට කියන color එක මේ විදිහට select කරගන්නවා. select කරගෙන okay එක දෙනවා. right. ඔයගොල්ලන්ට දැන් ප්‍රශ්නයක් පේනවා කියලා මම දන්නවා. ඒ වුණාට අපි ඒක පොඩ්ඩක් ඉමිට බලමු. ඊට පස්සේ මෙතන තියෙන attenuation radius කියන එක මේ attenuation radius එකකින් කරන්නේ මෙන්න මේ ප්‍රමාණය. කියන්නේ කොච්චරක් දුරට මෙයාගේ ආලෝකය විහිදෙනවද කියන එක තමයි මෙතන මේ attenuation radius කියලා කියන්නේ. right. attenuation කියන එක ගණන් ගන්න එපා. radius කියන්නේ මේක ගෝලයක් විදිහට සැලකුවොත් කොච්චරක් දුරට ප්‍රමාණයකට මේක විහිදෙනවද කියන එක. අපි එතකොට මේක 1000ක් විදිහට තියමු. right. ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට තේරෙන දෙයක් තමයි මේ උඩ බිත්තිය දැන් හොඳටම රතු පාට වෙලා තියෙනවා. හැබැයි නිකන් යට ඒවා ටික නිකන් පොඩ්ඩක් අමුතු විදිහට තියෙන්නේ. දැන් ඒකත් මෙහෙම පල්ලයට ගියාම දැන් මේ පල්ලයකටත් වැටෙන්නේ නැහැ. පොඩි අවුලක් තියෙනවා. ඒ කියන්නේ ලයිට් එක දැන් මෙච්චර දැන් අපි මේ වගේ රතු පාටක් සිලෙක්ට් කරාම මේ වගේ රතු පාට ලයිට් එකකින් රූම් එකකට මේ වගේද ලුක් එක එන්නේ කියන අයිඩියා එක ඔයගොල්ලන්ට එන්න පුළුවන්. එනවනේ අනිවාර්යෙන් මේකද මේ ලයිට් එක කියලා. ඇත්තටම නැහැ. මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ පොඩි ප්‍රිවිව් එකක් විතරයි. මේක හරියටම සෙට් වෙන්න නම් ඔයාලා ලයිටින් රීබිල්ඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් lighting needs to be rebuilt කියලා මෙතන තියෙන ඔප්ෂන් එකක් 10 unbuilt objects කියලා තියෙනවා. right. මේක warning එකක් විදිහට තියෙනවා. එතකොට ඔයාලා lighting build කරන්න ඕනේ. කලින් වීඩියෝ එකේදීත් අපි කරා මතක ඇති කියලා හිතනවා. මෙන්න මේ build කියන ඔප්ෂන් එක තනින් මෙන්න මේ ඊතලෙන් ගිහිල්ලා build lighting only කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට පොඩි progress bar එකක් ගිහිල්ලා lighting build වෙනවා කියලා ඔයගොල්ලන්ට මෙන්න මේ side එකෙන් පෙන්නනවා දකුණු පැත්තේ යට කෙළවරේ build lighting කියලා percentage එක. ඊට පස්සේ lighting build වුණා ඉවර වෙනකොටම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට lighting එක වෙනස් වෙනවා. right. මේ විදිහට lighting එක වෙනස් වෙනවා. මොකක්ද මේ වුනේ? මොකක්ද ඒකෙන් වෙන්නේ? lighting build වෙන එකෙන් මොකද්ද වෙන්නේ? right. ඒක අපි explain කරමු. ඒකෙදි වෙන්නේ මෙහෙම දෙයක්. අපි light එකක් ගත්තම මේ light එකක තියෙනවා status තුනක්. පළවෙනි එක තමයි static, දෙවෙනි එක තමයි stationary, තුන්වෙනි එක තමයි dynamic කියන එක. light එකකට right light actor එකකට. එතකොට project එකකට ගත්තොත්
ප්‍රොජෙක්ට් එකේ තියෙනවා වර්ග දෙකක්. එකක් තමයි ස්ටැටික් ඩයිනමික්. ඒ කියන්නේ Unreal Engine එකේ ඔයා වීඩියෝ ගේම් එකක් හදනකොට ඔයාට ලයිටින් වර්ග දෙකක් තියෙනවා. ඒක නිකන් දැන් ඔයගොල්ලෝ Microsoft එකේ Windows operating system එක පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට option දෙකක් තියෙනවානේ. Windows 64 bit එකක් තියෙනවා, Windows 32 bit එකක් තියෙනවා. එතකොට ඔයාලට 32 bit එක පාවිච්චි කරන්නත් පුළුවන්, 64 bit එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ ගේම් එකක් හදනකොටත් ඔයගොල්ලන්ට ලයිටින් ක්‍රම දෙකක් තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි ස්ටැටික් ලයිටින්, අනිත් එක තමයි ඩයිනමික් ලයිටින්. ස්ටැටික් ලයිටින් කියලා කියනකොට ස්ටැටික් ලයිටින් එකේදී වෙන්නේ ලයිට් එක ස්ටැටික්. ස්ටැටික් කියලා කියන්නේ මූව් වෙන්නේ නැහැ කියන එක. දැන් ඔයගොල්ලෝ දන්නවා ස්ටැටික් මෙෂ් කියලා අපි අය කියන්නේ සාමාන්‍යයෙන් SM කියලා ඔයගොල්ලන්ට මතක නම් SM කියලා කියන්නේ ස්ටැටික් මෙෂ් කියන එක. කියන්නේ මේ මෙෂ් එක ස්ටැටික්. ඒ කියන්නේ මූවබල් නෑ. මේක මූව් වෙන එකක් නෙමෙයි. බිල්ඩින් එක පිටින් එහෙම යන්නේ නෑ. අපි ඒක ලෙවල් එක බිල්ඩ් කරාම එතනින් එහාට ඒක තියෙනවා. ප්ලේ ඒක ඇතුලේ තමයි ඇවිදින්නේ. එතකොට ඒක ස්ටැටික්. ඒක කොහෙටවත් මූව් වෙන්නේ නෑ. හැබැයි වාහනයක් ගත්තොත් ඒ වාහනය කියන එක මූව් වෙනවා. ඒක එතකොට ඩයිනමික්. එතකොට ස්ටැටික් කියන එකේ විරුද්ධ එක තමයි ඩයිනමික් කියන එක. එතකොට ස්ටැටික් කියලා කියන්නේ මූවබල් නැහැ. ඩයිනමික් කියන්නේ මූවබල්. එතකොට ස්ටැටික් එකකදී කරන්නේ අපි ලයිට් එක නැත්තම් ලයිට් ඩේටා ටික ස්ටෝර් කරගන්නවා. එහෙම නැත්නම් අපි කියනවා ඒක වෙනත් වචනකින් බේක් කරගන්නවා කියලා. අපි ලයිටින් බේක් කරනවා කියලා කියනවා. රයිට්? ඒ කිව්වේ ඕගොල්ලන්ට දැම්ම මේක සමහරට ඇඩ්වාන්ස් වෙන්න පුළුවන්. හැබැයි පොඩි අයිඩියා එකක් ගන්න. ලොකෝටම අයිඩියා එක ගිය නැතත් කමන්නේ. ඉස්සරහ තැන්වලදී අපි මේ දේවල් එක්ස්ප්ලেইন කරලා එක්සැම්පල් එක කරනකොට ඕගොල්ලන්ට තේරෙයි. පළවෙනිම දේ තමයි 3D මොඩල් එකක් ගත්තම මේ 3D මොඩල් එකක තියෙනවා UV කියලා එකක්. එහෙමත් නැත්නම් ටෙක්ස්චර් එක දාන නැත්නම් ටෙක්ස්චර් එක අපි ඉම්පෝර්ට් කරන නැත්නම් ටෙක්ස්චර් එක සේව් වෙලා තියෙන කොටස අපි කියනවා UV එක කියලා. right? UV එක. ඒක නිකන් පොඩි 2D ස්පේස් එකක්. එතකොට හැම 3D මොඩල් එකකටම UV ස්පේස් එකක් තියෙනවා. සහ UV ස්පේසස් තියෙන්න පුළුවන්. එක UV ස්පේස් එකකට වඩා තියෙන්න පුළුවන්. එතකොට එක 3D මොඩල් එකක් ගත්තම ඒ 3D මොඩල් එකේ ඕගොල්ලෝ දන්නවනේ ටෙක්ස්චර් එකක් තියෙනවා කියලා. අපි ඕගොල්ලන්ට මතක නම් අපි TV එකක් අරගෙන Unreal Engine එකට අපේ මැටීරියල් එකක් සෙටප් කරා. එතකොට මේ මැටීරියල් එකක් දාපුවම මේ මැටීරියල් එකට අදාළ ටෙක්ස්චර්ස් ටික වැටෙන්නේ ඒ අදාළ 3D මොඩල් එකේ UV ස්පේස් එකට. එතකොට UV ස්පේස් එකට වැටුනම UV ස්පේස් එකකින් මේ view port එක ඇතුලේ මෙයාගේ ටෙක්ස්චර් එක මෙන්න මේකයි කියලා පෙන්වනවා. එතකොට මේ ටෙක්ස්චර් එකට ලයිටින් කියන එක අදාළතාවයක් නැහැ. ඊට පස්සේ view port එකේ දාන ලයිටින් වලින් තමයි අර ටෙක්ස්චර් එකේ තියෙන highlights ටික එක එක ලයිටින් කන්ඩිෂන් වලට වැඩ කරන්නේ. ඒක ඔයාලා දන්න. එතකොට ස්ටැටික් කියන එකේදී ඩයිනමික් කියන එකේදී වෙනස ස්ටැටික් කියන එකේදී හැම 3D මොඩල් එකකම දෙවෙනි UV ස්පේස් එකක් ඕනේ වෙනවා. දෙවෙනි UV ස්පේස් එකක් ඕනේ වෙනවා අර මැටීරියල් එකට අදාළ ටෙක්ස්චර්ස් දාන UV ස්පේස් එකට අමතරව UV ස්පේස් එක. මේ UV ස්පේස් එකේදී මෙයා data store කරගන්නවා lighting වලට අදාළව. lighting වලට අදාළව data ටික මෙයා store කරගන්නවා. lighting වලට අදාළව data ටික කියලා කියන්නේ මොනවද? ඒ light එකට අදාළ colors ඒ දේවල් මේ දේවල් ටික සහ ඒ හම්බෙන shadows. ඒ model එක උඩ හම්බෙන shadows. උදාහරණයක් විදිහට මම පෙන්නුවොත් දැන් අපි lighting එක build කරා කියලා ඔයගොල්ලෝ දකින්න ඇති. අපි lighting build කරා. right? අපි lighting build කරා. දැන් lighting build කරාට පස්සේ මේ විදිහට අපිට shadow එකක් වැටෙනවා. right? මේ model එකේ shadows වැටලා තියෙනවා. මම දැන් මෙන්න මේ flow එක select කරලා මෙන්න මෙහෙම අරගෙන එනවා. right? අරගෙන ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා lighting needs to be rebuilt කියලා ආපහු පාරක් වැටෙනවා. ඒයි අපේ object එකක් move වුණා. අපි හැබැයි ඉන්නේ lighting වලින් static project එකක. ඕනම වෙලාවකදී Unreal Engine වල ඔයා project එකක් open කරපුවාම ඒ project එක default තියෙන්නෙම static project එකක් විදියට. static lighting project එකක් විදියට. එතකොට අපි මේ viewport එක ඇතුලේ පොඩි movement එකක් කරත් මොන හරි object එකක light එක ඒ object එකට වැටෙන විදිය අනිවාර්යෙන් වෙනස් වෙනවනේ. අනිවාර්යෙන් වෙනස් වෙනවා. එතකොට ආයමත් පාරක් අර lighting එක calculate කරන්න ඕනේ. calculate කරන්න ඕනේ ආපහු පාර. දැන්
මං ආපහු පාරක් මෙන්න මේක මේ පැත්තට ගෙනල්ලා අර කලින් තිබ්බ තැනම තිබ්බොත් ඕගොල්ලන්ට බලා ගන්න බෑ අර කලින් තිබ්බ ෂැඩෝ එක. අර කලින් තිබ්බ ෂැඩෝ එක ඕගොල්ලන්ට මතක නම් කලින් තිබ්බේ මෙහෙම නෙමෙයි. කලින් තිබ්බ මේ ගානට ෂාප් එජ් එකක් එන ෂැඩෝ එකක් එක්ක අර ලයිටින් එකත් එක්ක තිබ්බ. හැබැයි දැන් ඒක මම ඒ ෆ්ලෝ එක එළියට ගෙනල්ලා ආපහු ඇතුළට ගෙනාම නැති වුණා. ඒකට හේතුව අර දෙවෙනි UV ස්පේස් එකේදී එයා ස්ටෝර් කරපු එහෙමත් නැත්නම් අර බිල්ඩ් කරපු එහෙමත් නැත්නම් බේක් කරපු ලයිටින් ටික අර ෂැඩෝස් වල ඩීටේල්ස් ටික ලයිටින් ඩීටේල්ස් ටික ඔක්කොම නැති වෙනවා ඒ ප්‍රොජෙක්ට් එක මූවමන්ට් එකක් ආපු ගමන්. ඒකට හේතුව ඒ ප්‍රොජෙක්ට් එක ස්ටැටික් එකක් නිසා. ස්ටැටික් ප්‍රොජෙක්ට් එකකදී මූවමන්ට් එකක් ආව ගමන් ආපහු කැල්කියුලේෂන් ටික කරන්න වෙනවා. දැන් මට පුළුවන් control key එකත් එක්ක shift key එක ඔබාගෙන semicolon එක එබුවොත් ඒ කියන්නේ keyboard එකේ L කියන අකුරට දකුණු පැත්තෙන් තියෙන key එක මම එබුවොත් control shift L එකට දකුණු පැත්තෙන් තියෙන semicolon එක එබුවොත් මට මේ විදිහට ආපහු lighting build කරන්න පුළුවන්. ඒක අර build කියන තැනට ගිහලා build lighting only කියන option එකම තමයි මම මේ shortcut key එකකින් කරේ. එතකොට lighting build වුණාට පස්සේ ආපහු පාරක් මට මෙන්න මේ විදිහට අර shadow එක sharp විදිහට ගන්න පුළුවන්. right? එතකොට object එක හෝ light එක හෝ move කරපු ගමන් ඔක්කොම ආපහු build කරන්න වෙනවා. දැන් මම මේ light එක අරගෙන light එක move කරොත් මේකේ shadow එකේ වෙනසක් වුණේ නැහැ. හැබැයි original shadow එක නෙමෙයි වැටෙන. ඒක නිසා මෙයා ආපහු පෙන්නනවා lighting needs to be rebuilt කියලා. ඒ කියන්නේ මොකද? object එක හෝ light එක හෝ අදාළ මොකක් හරි lighting වලට effect වෙන actor එකක් තියෙනවා නම් level එකේ ඒකේ මොකක් හරි placement එකක මොකක් හරි වෙනසක් වුණොත් පොඩි movement එකක් වුණත් Unreal එකේ static project එකක lighting ආපහු rebuild කරන්න ඕන. මම හිතන්නේ ඔයාලට තේරෙනවා. එතකොට ඕගොල්ලන්ට හිතෙනවා දැන් මේක මහා කරදරයක් නේ. move කරන්න හැම වෙලාවෙම මට පෙන්න ඉන්නවා. ඉතින් ඒක මල කරදරයක් නේ කියලා ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන්. ඒක කරදරයක් තමයි. හැබැයි ඒක තමයි ගේම් එකක යන්න පුළුවන් performance ඉතුරු කරන්න පුළුවන් උපරිම තැන. ඒකේ static විදියට project එකක් game project එකක් හැදුවොත් ඒකෙන් ඒ lighting වලට යන calculation cost එක ඉතුරු වෙනවා. මොකද game engine එකකින් game එක එළියට build කරනකොට game එකට අදාළව ඒ 3D world එකේ තියෙන lighting ටික ඔක්කොම calculate වෙලා ඒක අර 3D model වල UV space එකේ save වෙලා තියෙනවා. හැබැයි dynamic project එකකදී මෙහෙම calculation එක save වෙන මුකුත් වෙන්නේ නැහැ. ඒකෙන් real time තමයි calculate කරන්නේ lighting. එතකොට මොන වගේ වෙලාවටද මේක ඕන වෙන්නේ? අපි දන්නවා සාමාන්‍යයෙන් static project එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න වෙනවා mobile games වලදී සහ VR games වලදී. මොකද VR සහ mobile games වලදී ඒගොල්ලන්ට යන්න පුළුවන් performance ප්‍රමාණය අඩුයි. right? ඒගොල්ලෝ ගොඩාක් performance නැහැ. mobile එකක් කියලා කියන්නේ mobile phone එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් computer එකකට සාපේක්ෂව අඩු performance තියෙන අඩු graphic card එකක් තියෙන device එකක්. එතකොට මේ වගේ device එකකදී මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම performance අපිට ඉතුරු කරගන්න වෙනවා. mobile game එකකදී අපි සෑහෙන ලොකු high poly 3D model දාන්නේ අපිට low poly model තමයි දාන්නේ ගොඩක් වෙලාවට. right? එතකොට ඒ වගේ project එකක් අපිට අනිවාර්යෙන් static තියාගන්න වෙනවා. ඒකේ calculation part එක අඩු කරගන්න real time වෙනවා. ඒ cost එක ඉතුරු කරගන්න. එතකොට dynamic project එකක් ද හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ video games වලට PC හදන නැහැ. static පාවිච්චි කරනවා සාමාන්‍යයෙන් මොකක් හරි හොඳ story based narrative game එකක් තියෙනවා කියලා හිතන්නකෝ. දැන් Uncharted වගේ game එකක් නැත්නම් Tomb Raider වගේ game එකක් ගත්තොත් ඒවා linear games නේ ගොඩක් වෙලාවට. ඒවා ගොඩක් linear games. linear කියලා කියන්නේ player ට path එක දෙනවා. ඒ path එක හොයාගෙන යන්න තියෙනවා. එතකොට linear games වලට විරුද්ධ game එක තමයි open world එකක් කියලා කියන්නේ. එතකොට open world game එකක් ගත්තොත් දැන් ඕගොල්ලෝ දන්නවා GTA ඊට පස්සේ Red Dead Redemption ඊට පස්සේ Ubisoft එකේ ඔය එන Assassin's Creed games ගත්තොත් එහෙම ඒවා open world ඒ වගේ time එක එහෙම ඒ යනවා. හැබැයි
ලිනියර් ගේම් එකක් ගත්තොත් ඒවල ගොඩක් වෙලාවට ටයිම් එක වෙනස් වෙන්නේ නැහැ ඒ අදාළ සීනරි එකේ. රයිට්. අපි හිතමුකෝ උන්න ඉස්සෙල්ලාම බිල්ඩින් එකක් තියෙනවා. ඒකෙන් පස්සේ කැලයක් තියෙනවා. බිල්ඩින් එක ඇතුලේ අපි හිතමුකෝ දවල් කාලේ තමයි තියෙන්නේ. ඊට පස්සේ කැලේට ගියාම රෑ වෙලා තියෙනවා. හැබැයි ඔයා රෑ වෙලා ඉඳලා අපි හිතමුකෝ ඔයාට ප්ලේයට පුළුවන් ආපහු බිල්ඩින් එකට එන්න. ප්ලේ ආපහු බිල්ඩින් එකට එනකොට එයාට දවල් කාලේ දකින්න පුළුවන්. හැබැයි ආයෙ කැලේට ගියොත් ඒක රෑ. රෑ දවල් කියන දෙක ඒ අදාළ ප්ලේස් එකට විතරයි ඩිෆයින් කරලා තියෙන්නේ. එහෙම නැතුව එයා කැලේට ගිහිල්ලා තියෙන වෙලාවේ රෑ නම් එයා ආපහු බිල්ඩින් එකට එනකොට ඒ වෙලාවෙත් රෑ වෙලා තියෙන්නේ නැහැ. මොකද ගේම් එක හදලා තියෙන්නේ මේ බිල්ඩින් එක ඇතුලේ කෑල්ල දවල් තියෙනයි කැලේ තියෙන කෑල්ල රෑ තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ප්ලේයට අනිත් පැත්තට යන්න දෙන්නේ නැහැ. ඉතින් ස්ටැටික් කියන එක පාවිච්චි කරනවා performance ඉතුරු කරගෙන එයාගේ ඒ තියෙන ලයිටිං එක 3D මොඩල් වලම සේව් කරලා ඒ ලයිටිං ඒ ෂැඩෝ ඩීටේල්ස් ඒ දේවල් හැම එකම 3D මොඩල් වල සේව් කරලා ලස්සන ගොඩක් ඒ කියන්නේ ගොඩක් ලස්සන ස්මූත් ලුක් එකක් ගන්න. රයිට් ඒක පාවිච්චි. හැබැයි ඩයිනමික් ලයිටිං කියන එක අපිට ඕන වෙනවා අර කිව්වාගේ ඕපන් වර්ල්ඩ් තැනකදී. දැන් ඩයිනමික් කියන්නේ මොකද්ද? දැන් අපි හිතමුකෝ ඔයාගේ GTA වගේ ගේම් එකක් ගත්තොත් එහෙම ඒකේ උදේ වෙනවා, රෑ වෙනවා, දවල් වෙනවා. ඒකේ ටයිම් එක ෆ්ලෝ වෙනවා. Red Dead Redemption කියන ගේම් එකෙත් ගත්තොත් එහෙම උදේ වෙනවා, රෑ වෙනවා, දවල් වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒ ලයිට් එක කියන එක සහ ලයිට් එක සහ ඒ ලයිට් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙන ඔබ්ජෙක්ට්ස් ගත්තොත් නිකන් මූවබල් වගේ. රයිට්. ඇත්තට මේ ලයිට් එක මූවබල්. රයිට්. ඉර නගිනවා බහිනවා කියලා කියන්නේ අනිවාර්යයෙන් මොකද්ද? ඉරට අදාළ සෝස් එක 3D මොඩල් එක ඒ 3D ගේම් එන්ජින් එක ඇතුලේ එහෙට යනවා මෙහෙට යනවා. එතකොට තමයි ලයිටිං වෙනස් වෙන්නේ. එතකොට එක එක වෙලාවල් වලට ෂැඩෝස් තියෙන පැත්ත වෙනස්. එතකොට ඒ වගේ ෂැඩෝ එකක් එයාට ආපහු කැල්කියුලේට් කරන්න වෙනවා. එතකොට රියල් ටයිම් ආය කැල්කියුලේට් කරනවා. එතකොට සිම්පල් විදියට ගත්තොත් ඩයිනමික් එකකදී ප්‍රොජෙක්ට් එකේ කැල්කියුලේෂන් එක වැඩි. රියල් ටයිම් කැල්කියුලේෂන් එක හැම වෙලේම යනවා. ස්ටැටික් එකදී කැල්කියුලේෂන් එක අඩුයි. ඒ නිසා performance ප්‍රමාණය ඉතුරුයි ස්ටැටික් ප්‍රොජෙක්ට් එකකදී. performance ප්‍රමාණය වැඩි ඩයිනමික් ලයිටිං තියෙන තැනක. ඔය දෙකම අතරමැද තැනකටත් අපිට ගේන්න පුළුවන්. සමහර එලිමන්ට් ස්ටැටික් සහ සමහර එලිමන්ට් ඩයිනමික්ස් විදියට ගේන්න පුළුවන්. හැබැයි ප්‍රොජෙක්ට් එක ඩයිනමික්ද ස්ටැටික්ද කියලා ඔයගොල්ලෝ ඩිෆයින් කරගන්න ඕන. එතකොට මේ වෙලාවේදී ප්‍රොජෙක්ට් එක තියෙන්නේ ස්ටැටික් ප්‍රොජෙක්ට් එකක් විදියට ඩිෆෝල්ට් Unreal වල. සමරි එකක් විදියට මම ආයෙත් පාරක් කියන්න. ඕනම Unreal game project එකක lighting වර්ග දෙකක් තියෙනවා static සහ dynamic. Unreal Engine එක default open කරද්දී ඒකේ තියෙන්නේ static කියන lighting එක. static කියන lighting එකේදී ඒ environment එකේ තියෙන light සහ ඒකේ තියෙන objects ඒ buildings ඒ දේවල් කිසි දෙයක් හොලවන්න බෑ. හැලවෙව්වොත් ආපහු පාරක් ඒක calculate කරන්න වෙනවා. right හොලවන සැරයක් ගානේ ඒක calculate කරන්න වෙනවා. හැබැයි dynamic project එකකදී එහෙම calculate කරන්න ඕනේ නැහැ. ඒකට හේතුව ඒක රියල් ටයිම් එයා කැල්කියුලේට් කරගන්න නිසා. හැබැයි ස්ටැටික් කියන එක අපි පාවිච්චි කරනවා performance ඉතුරු කරගන්න තැන්වලදී සහ ගොඩක් ස්මූත් රිසල්ට් එකක් ගන්න ඕනේ තැන්වලදී. ඒකට හේතුව ස්ටැටික් එකේදී කැල්කියුලේෂන් එක ස්ටෝර් කරගන්න නිසා මොබයිල් සහ VR වගේ platforms වලදී ඒක පාවිච්චි කරන්න පුළුවන් ලේසියෙන්. ඒ වගේම තමයි ලයිටිං එක වෙනස් වෙන්නේ නැති. ඒ කියන්නේ day night cycle එකක් වගේ නැති ගේම් එකකදී සහ linear ගේම් එකකදී අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ස්ටැටික් ලයිටිං එක. හැබැයි ඕපන් වර්ල්ඩ් ගේම් එකකදී ඒකේ ලයිටිං වෙනස් වෙනවා නම් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා මේ ඩයිනමික් ලයිටිං එක. ඔන්න ඔය විදිහට තමයි ඕක වෙනස් වෙන්නේ. ඉතින් ඔයා බලන්න ඕනේ ඔයාගේ ප්‍රොජෙක්ට් එකත් එක්ක හැටියට ඔයා මොන ලයිටිං එකද පාවිච්චි කරන්න කියලා. දැන් අපි මේ වෙලාවේදී ඉන්නේ ස්ටැටික් ලයිටිං එකේදී මම ආපහු පාරක් දැන් ලයිට් එක මූව් කරපු නිසා ලයිට් එක බිල්ඩ් කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් පොඩි වෙනසක් මේකේ එන ෆයිනල් ෂැඩෝස් වල සහ එළිය බිත්ති වලට වැදිලා තියෙන මොකද ලයිට් එක මම මූව් කරපු නිසා. රයිට් ඔන්න ලයිට් එක වෙනස් වෙනවා. හරි. රයිට්. ඒක ඔයගලන්ට පේනවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට ලයිටිං බිල්ඩ් කරන්න වෙනවා ස්ටැටික් ප්‍රොජෙක්ට් එකක් ඇතුළේ නම් කියන එක මම හිතන්නේ ඔයගලන්ට දැන් හොඳටම තේරෙනවා. ඊට පස්සේ දැන් අපිට බැරිද අපි කොහොමද දැන් මේ ප්‍රොජෙක්ට් එකක් ඩයිනමික් ලයිටිං එකකට හරව ගන්න. ඒක ඩයිනමික් ලයිටිං වලට හරවන විදිය මම කියන්නම්. ඊට කලින් මම කියලා ඉන්නම් මේ අනිත් ලයිට් වර්ග වල පොඩි දේවල් ටිකක්.
මේ තියෙන්නේ directional light කියන එක. directional light කියන එකේ තේරුම තමයි මෙයා light source එකක් simulate කරනවා. ඒ කියන්නේ මෙයා direct light එක කියලා කියන්නේ තව මොකක් හරි real world එකේ තියෙන light එකක් simulate කරන කෙනෙක්. right? එතකොට මෙයා ගොඩක් වෙලාවට ගොඩාක් දුර ඉන්න light source එකක් simulate කරන කෙනෙක්. මෙයාගෙන් හම්බෙන හැම shadow එකම parallel විදියට තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ මෙයාගේ දැන් ගොඩාක් දුර ඉඳලා සාමාන්‍ය දැන් ආලෝකයේ මොකක් හරි light source එකක් ගත්තොත් එහෙම ඒකෙන් ආලෝකය විහිදෙන්නේ ඒකෙන් වටේටනේ. හැබැයි ඒක වටේට විහිදෙනකොට ඒ ආලෝක කිරණ එකක්වත් සමාන්තර නැහැ. හැබැයි ඒව දුරට යනකොට ඒ ආලෝක කිරණ ගොඩක් සමාන්තර වෙන එකට ලං වෙනවා. සමාන්තර වෙන වගේ වෙන විදියට ලං වෙනවා. එතකොට දැන් ඉරේ ඉඳලා අපි ඉන්න කාමරයට එළිය වැටෙනකොට ඒ එළිය වැටිලා අපේ තියෙන ජනෙල් වල ওই ෆ්‍රේම් එකෙන් ඒකෙන් අපිට ෂැඩෝ එකක් අපේ කාමරයට වැටෙනවා නම් ඒ ටික හරි ගන්නට සමාන්තර විදියට තමයි වැටෙන්නේ. පැරලල් විදියට. ඒකට හේතුව මොකද්ද? ඉර දින්න ගොඩක් දුර. එතකොට අන්න ඒ වගේ ඉර වගේ ලයිට් සෝස් එකක් මොකක් හරි දුර ඈත තියෙන ලයිට් සෝස් එකක් සිමියුලේට් කරන්න පුළුවන් ගන්න ලයිට් එකක් තමයි මේ ඩිරෙක්ෂනල් ලයිට් කියලා කියන්නේ. right? ඊට පස්සේ තියෙනවා ස්පොට් ලයිට් කියන එක. ස්පොට් ලයිට් කියලා කියන්නේ පොයින්ට් ලයිට් එක වගේම එකක්. එක පොයින්ට් එකකින් ලයිට් එක එමිට් කරනවා. හැබැයි එයා එක කෝන් එකක හැඩයට මෙන්න මේ වගේ ඔයාලට බලුවොත් පේනවා ඇති. ඒ කෝන් එකක හැඩයට තමයි එයා ලයිට් එක එළියට දෙන්නේ. දැන් මේකේ වටේට මෙයාගේ වැඩේ කෝන් එකකට. මම ලයිට් එක සිලෙක්ට් කරොත් මෙන්න මේ විදිහට කෝන් එකක් හැඩයට තමයි ලයිට් එකේ මේක තියෙන්නේ. right? එතකොට මේවා එක එක තැන්වල තියෙන ලයිට් සෝසස් වල අපි පාවිච්චි කරන්නේ කොහොමද කියලා අපි ඉස්සරහට බලමු. ඊට පස්සේ තියෙනවා ස්කයිලයිට් කියන එක. ස්කයිලයිට් කියලා කියන්නේ ස්කයිලයිට් එකෙන් කරනවා අර අපේ වටේට තියෙන මොකක් හරි මැප් එකක් තියෙනවා නම් ඒ මැප් එකේ තියෙන ඩීටේල්ස් ටික අරගෙන ambient light එකක් හදනවා. ambient light එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් අපි ඔය ambient sound කියලා කියන්නේ අපි ambient sound කියලා කියන්නේ අපිට සාමාන්‍ය ජීවිතේදී වටේ පිටේ ඇහෙන්න ලැබෙන ශබ්ද. එතකොට අර direct source එකකින් නැතුව වටේ තියෙන ඔක්කොම එකතු වෙලා හැදෙන පොඩි lighting එකක් තියෙනවා නම් අන්න ඒක අපිට skylight එකකින් ගන්න පුළුවන්. මේ skylight එක කියන එක චුට්ටක් මෙහෙම අපිට කියන්න අමාරුයි. ඒක ගැන මම පොඩ්ඩක් ඉස්සරහට videos වලින් explain කරන්නම් වෙනවා. ඉතින් ওই විදිහට තමයි lighting එක වැඩ කරන්නේ. ඉතින් මම දැන් අර විදිහට කලයක වෙනස් කරලා බැලුවොත් හරි lighting එක එන්නේ නැහැ. අපව පාරක් control එකයි shift එකයි semicolon එකත් එක්ක lighting build කරලා බලන්න ඕනේ. මේකෙන් පස්සේ අපි බලමු කොහොමද project එක dynamic කරන්න කියලා. හැබැයි මම අර කලින් කිව්වා ඔයගොල්ලන්ට පටන් ගද්දිම project එක dynamic වෙන්නත් පුළුවන්. project එක static හෝ dynamic වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඒකට අදාළ light එක static හෝ dynamic වෙන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මම මේ light එක select කරලා තියෙන වෙලාවේදී මේක settings වලට ගියොත් මෙතන තියෙනවා mobility කියලා option එක. මේ mobility කියලා කියන්නේ ඔයාලට පේනද mobility for light controls what the light is allowed to do at runtime and therefore what rendering methods are used. එතකොට මෙතන තියෙනවා static කියලා option එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ static කියන option එකට මේක light එක select කරොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන static light can't be changed in game. static කියන light එක game එක ඇතුළේදී මාරු කරන්න බෑ. in game game එක යන වෙලාවෙදී ඒක මාරු කරන්න බෑ. ඒ කියන්නේ ඒකේ color එක වෙනස් කරන්න, intensity වෙනස් කරන්න මොනවාක්වත් වෙනස් කරන්න බෑ. ඒකෙන් එන effect එක කලින්ම bake කරලා තමයි තියෙන්නේ. අර කිව්වා වගේ static mode එකේ. එතකොට මේකෙදි rendering එක fast වෙනවා. එතකොට lighting එක ආපහු වෙනස් කරන්න බෑ game එක මැද්දේදී. හැබැයි stationary කියන එකේ නැත්තම් station කියලා මෙතන තියෙන එකේදී වෙන්නේ will only have its shadowing and bounce lighting from static geometry baked by light mass. All other lighting will be dynamic. ඒ කියන්නේ මොකක්ද?
මෙයාගේ ෂැඩෝ එකයි ඒ බවුන්ස් ලයිටින් එකයි ඔක්කොම ස්ටැටික් ජියෝමෙට්‍රි එකට බේක් වෙලා තියෙනවා. හැබැයි එයාගේ කලර් එක ඉන්ටෙන්සිටි එක කියන එක. එයාගේ කලර් එක සහ ඉන්ටෙන්සිටි එක කියන එක ගේම් එක ඇතුළතදී වෙනස් කරන්න පුළුවන්. හැබැයි එයාව මූව් කරන්න බෑ. මූව් කරන්න බෑ. එතකොට ස්ටැටික් ලයිටින් එකේට වඩා වෙනස් වෙන්නේ කලර් එක සහ ඉන්ටෙන්සිටි එක මේකෙදි වෙනස් කරන්න පුළුවන්. එතකොට මේක නිකන් අර අතරමැද තියෙන එකක්. බේක් කරලත් තියෙන්නේ බේක් කරලත් නැහැ. අර ෂැඩෝ එකයි අර ෂැඩෝ එක සහ ඒකේ අර බවුන්ස් ලයිට් වෙන ටිකයි තමයි මේකෙදි බේක් වෙන්නේ. කලර් එකයි ඉන්ටෙන්සිටි එකයි බේක් වෙන්නේ නැහැ. ඒ ටික ඩයිනමික් විදිහට තියෙනවා. රයිට්. එතකොට මේක අපිට ඕනේ නිකන් අපි හිතමුකෝ ස්ටැටික් ප්‍රොජෙක්ට් එකක් ඇතුලේ තියෙනවා ගින්දර වගේ එකක්. දැන් අපි හිතමුකෝ කවුරු හරි හුලුවත්තක් පත්තු කරගෙන යනවා. එතකොට දැන් ඒකින් ලයිටින් එකක් ඕන නම් වගේ අපිට ස්ටේෂනරි ලයිට් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්ද? බෑ. රයිට්. අපිට ස්ටේෂනරි ලයිට් එක පාවිච්චි කරන්න බෑ. ඒකට හේතුව මූව් කරන්න බැරි නිසා. එහෙනම් අපිට මොකද්ද පාවිච්චි කරන්න වෙන්නේ? මොකද්ද මේ ස්ටේෂනරි ලයිට් පාවිච්චි කරන්න පුළුවන්? අපි හිතමු එකම කාමරේ අර නිකන් ලයිට් එක නිවි නිවි පත් වෙවි. ඒ කියන්නේ දැන් ඔය මේ කාමරවල ඔය ලයිට් තියෙන හරි ලයිට් එකේ පාට වෙනස් වෙනවා. බ්ලින්ක් වෙන ලයිට් එකක්. හරි. ඊට පස්සේ පාට වෙනස් වෙවි තියෙන ලයිට් එකක්. දැන් අපි හිතමු ඔය ගේම් එකේ තියෙනවා නිකන් අර පොඩි මේකක්. නිකන් කානිවල් එකක් වගේ එකක්. එතකොට දැන් කානිවල් වල තියෙන ලයිට් එකම විදියට තියෙනවද? නෑ. එතකොට ඒව ගොඩක් වෙලාවට පාට මාරු වෙවි පත් වෙවි තමයි තියෙන්නේ. හැබැයි මූව් වෙනවද? නෑ. එක තැන තියෙන්නේ. අන්න ඒ වගේ තැනකට අපිට පුළුවන් මේ ස්ටේෂනරි ලයිට් එක පාවිච්චි කරන්න. එතකොට ලයිට් බල්බ් එකේ පාට හෝ ඉන්ටෙන්සිටි එක වෙනස් කරන්න ඕන නම් ස්ටේෂනරි දානවා. ඒ එකක්වත් මොනක්වත් වෙනසක් වෙන්නේ නැත්නම් ස්ටැටික් දානවා. හැබැයි පාට මාරු වෙන එක ඉන්ටෙන්සිටි එකයි විතරක් නෙමෙයි මෙයාව මූව් කරන්නත් ඕන නම් අර කිව්වා වගේ ගිනි පෙනෙල්ලක් අරගෙන යනකොට ඒකත් එක්ක ලයිට් එක වෙනස් වෙවි යන්න ඕන නම් අපි මූවබල් කියන එක දානවා. එතකොට ලයිට් එක මූවබල් වෙනවා. රයිට්. එතකොට ප්‍රොජෙක්ට් එක ස්ටැටික් ඩයිනමික් සහ ඒ දේවල් වෙන ටිකත් එක්ක පටලව ගන්න එපා. මේ ලයිට් එකකට අදාළව තියෙන ස්ටැටික් මූවබල් සහ ස්ටේෂනරි කියන පොයින්ට්ස් ටික. එතකොට ඔයාගේ ලයිට් එක මොන විදියටද පාවිච්චි වෙන්නේ කියලා බලලා ඔයා බලන්න කොහමද මොන ඔප්ෂන් එකද ඔයා මොබිලිටි එකේ තෝරගන්නේ කියලා. රයිට්. ඊට පස්සේ දැන් ඔයාට පුළුවන් අර කිව්වා වගේ ප්‍රොජෙක්ට් එකේ ලයිටින් එක මාරු කරන්න. එකක් තමයි තව එක ටිප් එකක් තමයි දැන් ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඔයා අන්තිමට ස්ටැටික් විදියට තමයි හදන්නේ කියන්නේ. ඔයා ස්ටැටික් විදියට තමයි ඔයාගේ ප්‍රොජෙක්ට් එක අන්තිමේදී හදන්නේ. හැබැයි ප්‍රොජෙක්ට් එක කරන් යන අතරමඟදී හැම වෙලාවෙම අමාරුයිනේ මේක මාරු කර කර ඉන්න. රයිට්. හැම වෙලාවෙම බිල්ඩ් කරනවා මට එන්ඩ් රිසල්ට් එක බලා ගන්න විදියක් නැහැනේ. රයිට්. එතකොට ඔයාට පුළුවන් ප්‍රොජෙක්ට් එක ඩයිනමික් වලට කන්වර්ට් කරගෙන වැඩ ටික කරගෙන ගිහිල්ලා අන්තිමේදී ප්‍රොජෙක්ට් එක ස්ටැටික් විදියට කන්වර්ට් කරලා ওই සෙටින්ග්ස් ටික හදලා වැඩේ කොට දාන්නත්. එහෙම කරන්නත් පුළුවන්. රයිට්. හරි. දැන් එතකොට මම මොකද කරන්නේ? මෙතන සෙටින්ග්ස් යනවා. සෙටින්ග්ස් වලට ගිහිල්ලා ප්‍රොජෙක්ට් සෙටින්ග්ස් වලට යනවා. ප්‍රොජෙක්ට් සෙටින්ග්ස් වලට ගියාට පස්සේ මෙතන එන්ජින් කියන කොටසේ තියෙනවා රෙන්ඩරින් කියලා කෑල්ලක්. මේ රෙන්ඩරින් කියන කෑල්ලේ මම යටට මෙහෙම ගියාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලයිටින් කියලා කොටසක්. මෙතන තියෙන allow static lighting කියලා එක. මේක ඔයාලට ටික් එක අයින් කරාම ඔයාගේ ප්‍රොජෙක්ට් එක dynamic light project එකක් විදියට මාරු වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මේක ලේසි හොයාගන්න අපි හිතමුකෝ project settings ආවට පස්සේ මෙතනට ඇවිල්ලා ඔයා මොකද ගන්න? allow static lighting කියලා මෙන්න මෙහෙම search කරගෙන යනකොට ඔයාලට මේ option එක හොයාගන්න පුළුවන් මේ side එකකින් මෙහෙම යන්නේ නැතුව. ඒ විදිහට ගිහලා මේකේ ටික් එක අයින් කරනවා. ටික් එක අයින් කරපු ගමන් එනවා restart required to apply new settings. ඒ කියන්නේ project එක dynamic ඉඳලා static වලට මාරු කරනකොට ඔයාගේ project එක restart කරන්න ඕනේ. ඔයාලට ඒක restart later දෙන්නත් පුළුවන්. හැබැයි මම දැන්ම restart කරන්නම් මේක. මම restart now කියලා දෙනවා. ඊට පස්සේ save කරන්න ඕනේ දේවල් save කරන්න දානවා. අපි save selected කියලා දෙමු. දැන් project එක මේ විදිහට load වුණාට පස්සේ අපහු lesson එකට ගිහිල්ලා අපි my room කියන එක open කරලා බලමු. right. දැන් මොකද වෙන්නේ? lighting rebuild කියලා මොකුත් නැහැ. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට final result එක බලා ගන්න පුළුවන්. හැබැයි මේ වෙලාවේදී ඔයාගේ performance calculate වෙනවා. right. ඔයාගේ performance calculate වෙනවා. ඔයාලට dynamic එකකදී වුණත් light එක static දාන්න පුළුවන්. light එක static දාන්න පුළුවන්. ඉතින් ඔයාගේ movable light එකක් නැත්නම් අනිවාර්යෙන් ඒක static දාලා තියන්න. එතකොට rendering එක ගොඩක් fast වෙනවා.
රයිට් ඒ වගේම තමයි ඔයාලට ෆයිනල් රිසල්ට් එක මේ විදිහට මර කලින් වගේ නෙමෙයි බලා ගන්න පුළුවන්. ආයෙ බිල්ඩ් කරන්න මොනවාක්වත් දෙයක් නැහැ. හැබැයි අර ඇකියුරේට් රිසල්ට් එකක් එන්නේ නැති වෙලාවල් තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලයිටිං වැඩ කරන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා දැන් ලයිටිං වර්ග ටික මොනවද? ඊට පස්සේ මේ එකින් එක ස්ටැටික් සහ ඩයිනමික් කියන එකේ වෙනස මොකක්ද කියලා. ඉතින් මම හිතන්නේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට්ස් වල ලයිටිං පාර්ට් එක දැන් තව චුට්ටක් ඉගෙනගෙන යන්න. එහෙනම් අපි තවත් ටියුටෝරියල් එකකින් හම්බෙමු. සුබ දවසක්.